අයිබෝන් හැමෝටම අද වීඩියෝකින් කරන්නේ ඩිජිටල් සෙටප් ගැන එක මහත්මයෙක් කියලා තිබ්බා කමෙන්ට් එකක් දාලා මේ කියලා දෙන්නේ කියලා රිපෙයාර් කරන විදිය අද ඒ ගැන ඒ කියන්නේ රිපෙයාර් වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක තමයි අද කරන්නේ ඉස්සල්ලාම ඔයගොල්ලන්ට සෙටප් එකක් ගත්තොත් ඒ කියන්නේ වැඩ කරන්නේ නැති සෙටප් එකක් ඔයගොල්ලන්ට හම්බුනොත් किसी वेलावक पवदील बलाने पा एक ओगोलो एक करंट कटे गल बलाने पा किसी वेलावक एक हिंदा ओगोलो दें एक मे पवदीन लाइन नेक दिए मे सेटअपे कट पवदीन लाइन नेक दिए ये लाइन नेक मे वगे बल्ब मे एक मे सीरियस कर लेकिन मे मे मैं खाली वीडियो के मे हदा विधि मे तीन मे लाइव बेकिंग कारण बल्बे एक पैत मे वे बल्ब फिलमेंट वेन्नो अनिवार फिलमेंट बल्ब लाइव बेक एक पैत देना अने पैते लाइव बेक गावा न्यूटन लेक एलिम गावा दाने मे गुड़ सरल पारिपते मे विधि अरगण तरह मे मिता मे दिशी थी गाने वो मिता फेन मे दिशी थी अरगण तीन ඒ විදිහට තමයි මේකෙන් මේ බල්බ් එක හරහා 230 ගන්නෙ. අරගෙන ඉවරලා ඔගොල්ලෝ සෙටප් එකේ තියෙන පවර් දෙන ලයින් එකට මේ විදිහට 230 දෙන්න තියෙන ඉස්සල්ලාම. ඒ කියන්නේ මෙහෙම බල්බ් එකක් නැතුව කිසිම වෙලාවක ඩිරෙක්ට් දෙන්න එපා සෙටප් එකට. ඒ වගේම දැන් ඔගොල්ලෝ මේ බල්බ් එකේ වොට් ප්‍රමාණය ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. දැන් මෙතන නම් මම මේ ඔගොල්ලන්ට මේ වෙලාවේ මේ චෙක් කරලා පෙන්නන්න මේ मैंने मे वगे ट्रांसफॉर्मर तमें अरगते पोड़ी ट्रांसफॉर्मर दें सामान्य सेटअपे तीन मैंने मे वगे ट्रांसफॉर्मर उंट फेन हितनवा मे तीन मैंने मे वगे टीका लोक ट्रांसफॉर्मर अतमें तीन सेटअपे सामा इतकोट मे वगे लोक ट्रांसफॉर्मर अभी ट्रांसफॉर्मर मे वगे बाबे का सीरियस करना अनिवार्य टीका वेड वोट प्रमाण गोनी वोट हेत्पे तीन गण का मेती मे वोट हेत्पहक बल्बेगा वो मेतन पेन दाने हेत्पहकी गहल तीन मे मैंने मेतन हेत्पहकी गहल तीन ट्रांसफॉर्मर एक बड़ा एंपियर का वोट प्रमाण तीरने वोलो टीका कोम मे वेड वोट गाने हाई वोट सी ए कुना प्रश्न है मे वगे टीका लोक ट्रांसफॉर्मर हेकट वोट सी ए कुना प्रश्न है इवागेम इक ट्रांसफॉर्मर मम पे नोट वाड़ा टीका पोड़ी ना वोट हेटपहा हेत्तपहा इवागे पाचिका प्रश्न है इक ट्रांसफॉर्मर के साइज से काणुता है वोट प्रमाण तीरने का एंपियर काणुता है तीरने का मे बल्बे की वोट प्रमाण दें ओगोलो मे विधि इसल मेक मे वायर करना तीय मे अर मेतनी अवट दिशी तीय तीयन मेन मेतनी अवट दिशी तीय इतकोट मेतनी मे अवट दिशी तीय तीयन ये दिशी तीय ओगोलों सेटअपे दिशी तीय इन इनपुट विधि दिना तीयन तेन ओगोलो दिन्नोट पश्चिम में ओगोलो मे मेतनी मे पव ओन करोनीट दें ओगोलो पव ओन कर एक पार्ट मे बल्ब पत्न पुलवा नेता एक पार्ट पत्ला निवीगने पुलवा इक वोट प्रमाण मे इक मेम इसल मे बल्ब एक पार्ट पत्ला हिमीन सर निवीगने प्रश्न मे सेटअप हाई मेतनी मैं ट्रांसफॉर्मर वितरक दीन हिंदा मे ये मुगत है भाई वो सेटअपे मे विधि बल्बे सीरियस दिगट मे बल्बे पत्ला तीनोना मुद्दे एलियट पत्ला तीनोना अनिवार सेटअपे तुले अनिवार्य मोहर षोटे तीयन एक दाल सेटअपना एस टी के तम वेपुर मंगा तिब्बे ऐसी वगे मैं पेना एक मे दुकान पेन दिता मे मे तीन एस टी के कैसी तीन मेतन मे तीन एस टी के हतलिस्से का अनुक
ඔගොලෝ ඕන කෙනෙක් දන්න අයිසිය එක පොත්සීයේ අයිසියක මේවා තමයි ඉතින් දැන් ගොඩක්ම හම්බෙන්න තියෙන්නේ අපිට හොයාගන්න පුළුවන් අයිසි තියෙන්නේ කලාතුරකින් මේ වගේ නම්බර්සුත් හම්බෙන්න පුළුවන් කියන්නේ මේ වගේ අයිසිත් ඔගොල්ලෝ දැකලම නැතුව ඇති මේ වගේ නම්බර ගන්න සමහර දැකලා ඇති ගොඩක් වෙලාවට ගොඩක් අය දැකලවත් නැතුව ඇති මේ වගේ නම්බර්ස් මේ වගේ ඉතින් මේ වගේ අයිසි තමයි මේ මේවා ඇතුලේ තියෙන ට්‍රාන්සිස්ටර්ස් තමයි ඔගොල්ලන්ට පේනවා ඇති මේවා ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්න STK ගැන හරි එහෙනම් මේ වගේ අයිසි තමයි ඉතින් දැන් ගොඩක්ම එන සෙටප් වල තියෙන අපිට ටක් ගාලා හොයා ගන්න පුළුවන් අයිසි නැත්තම් ටිකක් පොඩ් ගාන වැඩි වුණාම ටිකක් ට්‍රාන්සිස්ටර්ස් වගේ තියෙන්න පුළුවන් ඒක ඉතින් පොඩ් ගාන අනුව තමයි ට්‍රාන්සිස්ටර්ස් ද STK අයිසිද අයිසිද කියලා තීරණය කරන්නේ දැන් ඔගොල්ලෝ මං කලින් කිව්වා වගේ මේ සෙටප් එකේ පවර් වල ෂෝට් එකක් නැත්තම් අපි පවර් දීපු ගමන් මේ බල්බ් එක දැල්විලා හිමින් සැරේ නිවිගෙන යනවා සෙටප් එක ඇතුලේ මේ එක්ක මේ IC එක මේ IC එක නැත්තම් කොහේ හරි ගොඩක් වෙලාවට මේ වගේ IC එක තමයි ෂෝට් එක තියෙන්නේ IC එක නැත්තම් ওই බෝඩ් එකේ මොකක් හරි දිරලා ඒ වගේ ෂෝට් එකක් නැත්තම් බල්බ් එක දැල්විලා නිවිගෙන යනවා. ඒ කියන්නේ මෙහෙම ෂෝට් එකක් තියෙනවා නම් බල්බ් එක සම්පූර්ණ දැල්විලා තියෙනවා. හොඳට එළියට දැල්විලා තියෙනවා. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක. ඒ කියන්නේ මේක බෝඩ් එකේ කොහේ හරි ෂෝට් එකක් තියෙනවා නම් තමයි මේ බල්බ් එක ඕන් වෙන්නේ. මම දැන් මේ වයර් දෙක ෂෝට් කරලා පෙන්නන්නම් ඔයාලට. පේනවද ඔයගොල්ලන්ට මේ බල්බ් එක දැල්ුණා? හොඳට එළියට මේක මම වොට් 40 දාලා තියෙන්නේ මෙතනට මේකට නම් මේ ට්‍රාන්ස්ෆෝමරට නම් වොට් ගන්න 40ට වඩා අඩු එකක් දාන්න ඕනේ. එතකොට මේ වෝල්ටේජ් එක බිඳුවටම යනවා. ඒකයි වෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ. නැත්තම් ඊට වඩා වැඩි එකක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ට්‍රාන්ස්ෆෝමරේ සයිස් එකට අනුව ඉතින් කොහොමවත් වොට් 100ක් වගේ දානවා නම් ගොඩක් හොඳයි. මෙතන මම පාවිච්චි කරලා තියෙන්නේ වොට් 40. මෙතන ටිකක් වෝල්ටේජ් එක දැන් අපි මේ බෝඩ් එකේ කොහේ හරි ෂෝට් එකක් තියෙනවා නම් තමයි මේ වගේ මේ බල්බ් එකක් දාලා අපි මේ ට්‍රාන්ස්ෆෝමරේ ආරක්ෂා කරගන්න ඕනේ. මොකද මේ සෙටප් එක ට්‍රාන්ස්ෆෝමර් එක කියන්නේ මේ ගොඩක් වටින දෙයක්. මොකද මේ වගේ ලොකු ට්‍රාන්ස්ෆෝමර් නේ එන්නේ. ඒකින්ද මේකක් පිච්චුනොත් එහෙම ආයි අපිට මේක හදාගන්න ලොකු මුදලක් යනවා. මොකද මේවා ගොඩක් වෙලාවට හොයා ගන්නත් නැහැ. මේ අපිට වෙනම ඔතන්න වෙනවා. සමහර වෙලාවට ගන්න තියෙන පුළුවන් මේ වගේ සෙටප් වල මේ ට්‍රාන්ස්ෆෝමර් නැත්නම් අපිට වෙනම හොකකින් හරි ගලවලා දාන්න තමයි වෙන්නේ ඔතන්ට. ඒකින්ද හැමතිස්සෙම ඔයගොල්ලෝ සෙටප් එක ඕන් කරන්න කලින් මේ වගේ බල්බ් එකක් හරහා තමයි අනිවාර්යෙන් දෙන්න ඕනේ. මොකද සෙටප් එක අපිට ආරක්ෂා කරගන්න පුළුවන් එතකොට. සෙටප් එකේ අනිත් ඒ කියන්නේ තව ওই ෂෝට් එක තියෙනකොට තව මොනා හරි ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මොනා හරි ඒ ළඟ තියෙන කම්පෝනන්ට්ස් මොනා හරි ඩැමේජ් වෙන්න පුළුවන්. ඒකින් හින්දා මේ බල්බ් එක හරහා දුන්නාම ඉතින් ප්‍රශ්නයක් නැතුව අපිට චෙක් කරගන්න පුළුවන්. ෂෝට් එක අයින් වුණාම මේ බල්බ් එක නිවිලායි. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. දැන් ෂෝට් එක තියෙනකම් මේ විදිහට මේ බල්බ් එක හොඳට මේ දැල්විලා තියෙ මේ විදිහට ෂෝට් එක අයින් වුණ ගමන් ওই විදිහෙන් නිවිලා. ඕක තමයි වෙන්නේ උතන. ඒ විදිහට ඕගොල්ලෝ කරන්නේ. ඊට පස්සේ දැන් එහෙම දැල්විලා තියෙනවා නම් ඕගොල්ලෝ දිගටම බලන්න මේ IC එක මේ පොඩ්ඩක් IC එකේ පින් එක පොඩ්ඩක් සක් කරලා බලන්න මේ එතකොට මේ සමහර වෙලාවට ලයිට් එක නිවිලා යන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝ STK IC එකක් අලුතෙන් දාන්න ඕනේ එතනට. දැම්මහන් පස්සේ ආයි ඔයගොල්ලෝ සෙටප් එක හදා ගන්න පුළුවන් වෙන ගොඩක් වෙලාවට මේ IC තමයි මේ ගොඩක් වෙලාවට යන්නේ මේ STK. ඒ තමයි හේතුව ගොඩක් වෙලාවට. තව හේතු තියෙන්න පුළුවන් බෝඩ් වල ඔය තව එක එක දේවල් ඔය පවර් සප්ලයි වල එහෙම ඩයෝඩ් ෂෝට් වෙලා ඒ වගේ දේවල් වෙන්නත් පුළුවන්. ඉස්සල්ලාම මේ කොටසින් කියලා දෙන්නේ ඔයගොල්ලන්ට මේ විදිහට පළවෙනි දේ තමයි අනිවාර්යෙන් මේ බල්බ් එක පාවිච්චි කරන එක.
නොකොදල් පුළුවන් නම් විවිධ වොට් ප්‍රමාණ වලින් බල්බ් තියාගන්න වොට් 40 65 75 වොට් 100 ඒ වගේ වොට් 60 ඒ වගේ මේ බල්බ් තියාගන්න වැඩවලට ගොඩක් ඕන වෙනවා මේ ෆිලමන්ට් එක අනිවාර්යයෙන් ෆිලමන්ට් බල්බ් එකක් වෙන්න ඕනේ ඒක තමයි මෙතනදී වෙන්නේ ට්‍රාන්ස්ෆෝමරය ආරක්ෂා කරගන්න ඕනේ හැමතිස්සෙම ඒ ගැන තමයි මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ ඊළඟ කොටසින් අරන් එන්නම් මේ බෝඩ් එක මේ විදිහට චෙක් කරගන්න විදිය ගැන කියලා දෙන්නම් මම ඕගොල්ලන්ට මේ මොන වගේ දේවල්ද රිපෙයාර් කරගන්න තියෙන්නේ කියලා මේ කොටසින් කියලා දෙන්නේ මේ විදිහට බල්බ් එකක් දාගෙන සෙටප් එක ඉස්සල්ලාම චෙක් කරගන්න විදිය දෙන තමයි ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා channel එක share කරන්න ඔගොල්ලොන්ට මොනා හරි තේරෙන දෙයක් තියෙනවා නම් පල්ලා comment section එකෙන් දාන්න එහෙනම් ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.